Hi travelers, දැන් අපි මල්පෙන්ස් එයාපෝට් එකේ ඉන්නේ. තව විනාඩි 50 විතර අපේ ෆ්ලයිට් එක පිටත් වෙනවා. ඉතින් ලස්සන view එකක් තියෙනවා මෙතන ඉර නගිනවා. අද මොකද කියන්නේ? ලංකාවට එන්න ගොඩක් ආකාසාවෙන් ඉන්නේ. ඉතින් අපි දැන් යනවා ගේට්ස් වලට. ගේට්ස් වලට ගිහිල්ලා ෆ්ලයිට් එක නගින්නයි යන්නේ. අපිට ස්පානියේ නදීගේ පොඩක් හම්බුණා. සහෝදරේ. නංගි හම්බ වෙන නදීර. අපි පිටත් වෙන්න යන්නේ. කැම දෙන වෙලාව ඉතින් අපි තුන්දෙනෙක් ඉන්නනේ තියෙන්නේ කියලා තියෙන මෙනු තුන දෙනා ගන්න මම වෙජිටේරියන් මෙනු එක, අයියා බීෆ් මෙනු එක, ඒ වගේම අපි නංගියා චිකන් මෙනු එක. ඉතින් බලමු කොහොමද ප්ලේන් එකේ මේ මෙනු තුන දෙන්නේ කියලා. Okay, for me, okay. Yeah, beef Thai green chili. Ada cappuccino con ornament. Can I have cappuccino? cappuccino ඕන කිව්වා ඕනමයි නැති රවුල් ගිහින් ඕකේ මම ගත්තේ beef and mushrooms බලමු මගේ මෙනු කොහොමද තියෙන්නේ කියලා මගේ මේ කෝපි ගැටේවා රහයි වගේ මෙතන තියෙනවා rice with vegetables තියෙනවා මෙතන තියෙනවා dessert එක පොඩි කෑල්ලක් තියෙනවා දකිති ගන්න දෙනවා ඊට පස්සේ වතුර එක තියෙනවා වතුර එක මෙහෙමයි දෙන්නේ ෆ්ලයිට් එකක්දී chicken tikka masala chicken biryani එහෙනම් අපි දැන් බලමු නදී මොනවද කන්න යන්නේ කියලා. නදී වෙජිටේරියන්. ඉතින් බලමු. pasta and cheese. Okay. Okay, එහෙනම් කන්න යන්නේ. Cheers. වගේ රුසියාව උඩ රුසියාව යටනේ රුසියාව යට මොකද කරන්නේ අම්මගේ කම්පියුටර් හදාගන්න යනවා ඊට කලින් මොකද්ද හොඳ ළමෙක් වගේ කරන්නේ ආව වෙනස් කරනවා බ්‍රාවෝ අයියේ මොකද ඉන්න දැන හොඳට ඉන්න එපා නෑ නදිර වල බයිනවා නදිර ගහනවා නැත්තම් ඒ ගයිස් අපි තුර්කි වලට ලඟ වෙනවා ඉස්තම්බුල් මෙහෙ චොක්ලට් එක දාන්න මොකද මම සාමාන්‍ය කැපුචිනෝ එකක් ගත්තම චොක්ලට් දා ගන්නවා. ඊට මම චොක්ලට් එක දාගත්තා. sugar. හිතුවන රහ නැහැ. ඒත් හිතුවන රහ නැහැ. ඩෙසර්ට් ටයිම් එක ඔයාලට ඕනම මෙනු එකට ඩෙසර්ට් එක දෙන්න එක වගේ මේන් ඩිෂ් එක විතරයි වෙනස් වෙන්නේ. blackberry
ස්ට්‍රෝබෙරි චීස් කේක් එකක් අද අපිට දුන්නේ. ඉතින් හරි වටවට අපි දැන් හරියට වෙන්නේ තුර්කිය උඩ. දැන් අපි මැප් එකෙන් බැලුවා. මේ තියෙන මේ සම්පත් මල්ටි එක හරිද මේක මම හොයාගත්තේ. මම උගන්නන ඊජිප්තු ෆැමිලි එකක් ඉන්න ළමයිට මම උගන්නන. ඒගොල්ලෝ මට මේ ටී එක හදලා බ්ලැක් ටී බොනවා වගේ. ඒගොල්ලෝ ටිපිකල් මේ හරියද? කියලා මෙන්න මේ ටී එක බොනවා. ඉතින් මම දැන් මේ පරයාති ලංකාවට තරම් ආවා. හරිම රසයි. අතු පාටයි. ඉතින් දැන් අපි ඉන්නේ මේ තුර්කියේ ඉස්තාම්බුල් හරියේ මැප් එක පෙන්නන්න. මේ බ්ලැක් සී එක ඇත්තටම බ්ලැක් සී එක මෙතන යට තියෙනවා. දැන් අපි ඔයගලන්ට ඒක පෙන්නන්න යන්නේ. මෙන්න අපි ලොකු වලාකුළක් උඩ ඉන්නේ. ඒත් අපි දැන් හරියට ඉන්නේ බ්ලැක් සී උඩ. ඉතින් යට පෙන්නන්න ඇති වලාකුළක් තියෙන්නේ. ඉතින් ඔය දුරින් ඔය පේන මොකද? ඒක මොනවාද? කොහොමද අපි ඉන්නේ බ්ලැක් සී උඩ? අපි ලස්සන දැන් කරන්නේ මේ පෙන්නලා මොකද පෙන්නන්නේ වැඩියම. දැන් සිටුේෂන් එක ෆ්ලයිට් එක බයර බය කටේ නෙදී ඒ අතර නැදිත් නෙදී කඩාල එයාපෝට් එකෙන් බහින්න යන්නේ ෆ්ලයිට් එක පහත් කරන ගමන් ඔයාලට මේකෙන් බලන්න පුළුවන් මොකද වෙන්නේ කියලා. අන්න හරි පල්ලෙහාට යන ගමන් මේක තමයි ලු සිටුේෂන් එක. හරිම ලස්සනයි පාටවල් චිත්‍රයක් වගේ. මොකද දැන් හවස් වරුව අපි නැද්ද පාන්දර. දැන් මෙහෙට හවස. එළිය වෙන දේ මෙතනින් පෙන්නනවා. අයියා ලස්සන ෆොටෝ එකක් එඩිට් කරනවා. මම හිතනවා පැහැදිලිව පේනවා කියලා. මේ හටාර සිටිනවා. දැන් අපි ඉන්නේ කටාර් එයාපෝට් එකේ. ඔව් දැන් අපි ෆ්ලයිට් එක මාරු කරන්න ඕනේ මෙහි ඉඳලා කොළඹ බණ්ඩාරනායක එයාපෝට් එකට යන්න. මල් පෙන්සා මිලන්නේ දැන් ආවා දැන් කටාර්. කටාර් ඉඳලා තපය තුනකින් අපිට තියෙනවා කටාර් ඉඳලා කොළඹට යන්න බණ්ඩාරනායක එයාපෝට් එකට යන්න. ඉතින් පොඩි රවුමක් දාන්න කියලා බැලුවේ මොකද එයාපෝට් එක ලොකු ලස්සනයි. පොඩි රවුමක් දාලා ඩියුටි ෆ්‍රී එකේ ඔයාලට වටේ පෙන්නලා ස්ටාර්බක්ස් එකක් තියෙන එයාපෝට් එකේ ඒකටත් ගිහිල්ලා කට්ටියට බයි බයි කියලා මගේ පාර්ට්නර්ස්ලාට දිශිගාන්ති චිරන්තන අයියේ ලංකාවට යන්න ලෑස්තිද? දැන් අපි ඩුබයි ඉන්නේ. තාපේ මම අපි ලංකාවේ. කොහෙද ඉන්නේ? අපි කටාර් ඉන්නේ. දෝහා. ඉතින් කොහොම හරි මේ එයාපෝට් එකේ ගොඩක් ලක්ෂ්‍ය විතර හදලා තියෙන කොහොමද එමිරේට්ස් දේවල් අරාබි දේවල් මේ ස්ටයිල් එකට යන්නේ. ඉතින් ගොඩක් ලස්සනයි. දැන් ඔයගලන්ට පෙන්නන්නම් මේ එයාපෝට් එක ඇතුලේ ලස්සන තල්ගස් තියෙනවා. අපි කටාර් එයාපෝට්ට ඇවිල්ලා ස්ටාර්බක්ස් එකට ආවා. මම වැඩ කරන එකේ පොඩි ශාඛාවක් තියෙනවා. ස්ටාර්බක්ස් එකට ඇවිල්ලා තියෙන්නේ පොඩි ස්ටාර්බක්ස් එකක් මේක. ඉතින් බලමු අපිට මොනවද ගන්න පුළුවන් කියලා බලමු. මම ඊපාර කටාර් එයාපෝට් එකේ ඉඳි පිටු සල්ලි අරන් ආවා. කටාර් සල්ලි මේ. ගෙදර තිබ්බේ. මේ තමයි අපි යන්නේ ඉන්න ෆ්ලයිට් එක. Okay. Then අපි කටාර් එයාපෝට් එකේ ගේට් එකට ඇවිල්ලා තියෙනවා. කටාර්ට කොළඹ යන්න. ඉතින් විනාඩි 50 විතර අපේ ෆ්ලයිට් එක පිටත් වෙනවා නේද? මම තාම තේරුණා මේ වෙලාවයි වෙලාවයි ෆෝන් එක තාම දෙන්නේ ඉතාලිය වෙලාව. වෙනස් වෙලා නැහැ. පොඩි ප්‍රශ්නයක් අපිට
ඕකේ. ඉතින් දැන් අපි කටාර් එයාපෝට් එකේ ඉන්නේ. තව ගේට් ඇල්ල දෙන්න තව ඩේයින් අපිව අස්සර දානවා. තව විනාඩි 30ක් විතර තියෙනවා. ඒ අතරතුර අපි ෆෝන් කියන්නේ මෙමරි කාඩ් වල තියෙන ඒවා හොයාගත්තා. කම්පියුටර් දාන්න යන්නේ. දැන් වීඩියෝස් ටික දාගමු නේ. බබා. මාතේ GoPro එක තියෙන. ඔව් GoPro එක තියෙන මම ගහනත් ෆොටෝ ටික දාගන්න යන්නේ කම්පියුටරේට. අපි පිටත් වෙන මිලාන් වල තියෙන එයාපෝට් එකෙන් ඊට පස්සේ මෙහෙම රුසියාව යටින් ඇවිල්ලා කියන්නේ රුමේනියාව උඩින් ඇවිල්ලා මේ පැත්තෙන් ඇවිල්ලා බග්දාද් සිරියාව උඩින් ඇවිල්ලා අපි ආවා දෝහා කටාර් වලට. දැන් අපි දෝහා කටාර් වලින් ඔයගලන්ට පේනවා මෙතන ෆ්ලයිට් එකක් තියෙනවා. දෝහා කටාර් වලින් පිටත් වෙලා මස්කට් හරහා යනවා ඉන්දියාව උඩිනුත් ගිහිල්ලා කොළඹට. Boygan jelly beans kata saya in the mama plane ni dia podi ya cute thing there kan jelly beans sarang awa දෙවැනි මේල් එක අපි ඉන්නේ දෝහා ඉඳලා කොළඹ යන ප්ලේන් එකේ. ඉතින් පොඩි ප්‍රශ්නයක් වුණා අපි හිටියේ කලින් පාර වගේම ඔක්කොමලම තියෙන ಜಾති තුනෙන් ගන්න මේකේ ಜಾති දෙකයි තියෙන්නේ. හැබැයි ඒගොල්ලන්ගේ මේල්ස් ඉවර වෙලා වෙජිටේරියන් ඩිෂ් විතරයි තියෙන්නේ. ඉතින් ඔක්කොමලම වෙජිටේරියන් ගත්තා. කොහොමද වෙජිටේරියන් එක ගන්න හිටියේ? තුන්දෙනාටම ගන්න වෙජිටේරියන් ඉතින් ඒ හින්දා දැන් ඔක්කොමලම Okey, lah, gimana dah? Gimana dah? Hah? Boleh. Oh, itik kau hari itu ada saling bagi apa? Salad dekat තියෙනවා. Feta cheese, Greek cheese, and apa yang name Greek salad එක. මේකේ තියෙනවා kheer වලින් Indian panels එකක් and bun and everything. සාමාන්‍ය විදිහට. ඉතින් අපේ ගමන ඉවර වෙන්න තව ටිකයි තියෙන්නේ. ලංකාවට ඇවිල්ලා තියෙන්නේ තව චුට්ට දැන් මොහොතේ ඉන්නේ. තව ටික වෙලාවකින් අපි කොළඹ. තව විනාඩි 10යි. Quoi? Ça va, c'était pas trop long. Un vidéo. Ça fait le troisième. Ouais. Il est bien. Ouais, je l'ai pas vu encore. Non, non plus, c'est pas රෙකෝඩ් අපි ලංකාවට අඩිය තියන්න යන්නේ. අපි ලංකාවට ආවා. අවුරුදු 4කට පස්සේ ලංකාවට ආවා. දැන් වෙලාව 2:55යි මම හිතන්නේ. ඉතින් ඔයාලට කියන්නේ ගොඩක් සතුටුයි මොකද අයියා ගෝගේ අවුරුදු 4කට පස්සේ ආවේ. ඉතින් ගොඩක් වෙනස් වෙලා තියෙනවා කොළඹ දේවල් අපි ෆොටෝස් වලින් වීඩියෝස් වලින් දැක්ක දැන් ඇස් දෙකම දකින්න යන්නේ ඉවසිල්ලන්නේ. අනිත් මේ දාපාරපිය ආවේ සති 3කට ට්‍රැවලර්ස් වගේ ට්‍රැවල් කරන ලංකාවට ඒක එමෙන්න දෙනාට වඩා ගොඩක් වෙනස් විදිහට මොකද සති 3ම කරන්නේ එකම දේ ට්‍රැවල් කරලා ලංකාවට. ඉතින් ඒක අපේ ලොකු එක්ස්පීරියන්ස් එකක්. ඊට අමතරව අපි හම්බෙන්න අපේ යාළුවෝ ගොඩක් ඉන්නවා ලංකාවට. ඉතින් යාළුවෝ හම්බෙනවා. ඊට අමතරව ජැප්න ටුවර් එක කරන අපි කොල්ල 7 දෙනෙක් එක්කලා අපි දෙන්නෙක් 9යි. ඉතින් ගොඩක් සතුටින් ඉන්නේ. තව ටිකකින් ඔයගලන්ට බලා ගන්න පුළුවන් ඒ කෙනෙක්ව දසුත් මල්ලිය අපිව ගන්න එයාපෝට් එක මේ පාන්දර හැරගෙන. Thank you so much දසිත් මල්ලියා. මා Fascinating. ලංකාවට දැස්සා. අපි ලංකාවට අඩිය තිබ්බා. දැන් කොහොමද වෙලාව පාන්දර 4යි. අපිව ගන්න දසිත් මල්ලියයි දසිත් මල්ලිය ඇවිල්ලා ඉන්නවා වාහන දාගෙන වාහනේට බෑග් දාගන්න ගමන් බෑග් ගොඩයි. අයියා වැඩ. උදව්වක් ඕනේ නැද්ද? මේ ඉන්නේ දසිත් මල්ලි. කසුන් මල්ලිය මේ පැත්තෙන් ඉන්නවා. දසුන් and කසුන්. Thank you. දාන්න පුළුවන් නේද කොහොමද? දැන් කොහොමද? දැන් බඩුත් මෙව දාගෙන අපි යනවා අපේ ගෙදර.